හරි. අද අපි කතා කරන්නේ දේපල පිරියත උපකරණ ප්‍රමිතියට අදාළව තවත් වැදගත් පොයින්ට් එකක්. එතනදී අපි කතා කරනවා ඉඩමක් ප්‍රත්‍යාගණනය කරනවා. ප්‍රත්‍යාගණනයෙන් ලාභයක් එනවා. දැන් මුලින්ම මම කියන්නම් ප්‍රත්‍යාගණනය කියන්නේ මොකක්ද කියලා. දැන් මෙහෙමයි. හරිද? ප්‍රත්‍යාගණනය කියන්නේ දැන් මම මේ හරියෙන් ලියන්නම්. ප්‍රත්‍යාගණනය ප්‍රත්‍යාගණනය කියන එක මම මේ වචනේ පොඩ්ඩක් දික් කරනවා. හරිද? ඔන්න. ප්‍රත්‍ය ධන ආගණනය. ආගණනය. ප්‍රත්‍ය කියන්නේ ආයෙත්. හරිනේ? නැවත. නැවතත් ආගණනය කියන්නේ මොකද්ද? ගණනය කරනවා කියන්නේ වටිනාකම හොයනවා. ආයෙත් අගය කරනවා. අගය සොයනවා. දැන් උදාහරණයක් දැන් මගේ වටිනාකමක් තියෙන නෝමල් වටිනාකමක් කෙනෙක් මාව අගය කරනවා. අගය කරනවා කියන්නේ මගේ වටිනාකම වැඩි කරනවා වගේ සාමාන්‍ය උදාහරණයක්. මගේ තියෙන වටිනාකම වෙනස් කරනවා. දැන් උදාහරණයක් මගේ දැනට වටිනාකම රුපියල් 100යි. කෙනෙක් අගය කරනවා, ප්‍රත්‍යාගණනය කරනවා. ඒ කියන්නේ මෙන්න මේ දැනට තියෙන බැලන්ස් එක වෙනස් කරනවා. ඒක වැඩි වෙන්නත් පුළුවන්, අඩු වෙන්නත් පුළුවන්. තේරුණාද? දැනට තියෙන වටිනාකම නැවත අගය කරනවා. වටිනාකම වෙනස් කරනවා. එහෙනම් නැවතත් අගය වෙනස් කරන්නයි හදන්නේ. එතකොට ඒ කියන්නේ මෙහෙමයි. දැන් පරණ වටිනාකම රුපියල් 100යි. තේරුණාද? පරණ ගත්ත මිල. මාකට් එකේ වෙනස් වීම, වෙළඳපොළ වෙනස් වීම එක්ක බඩු මිල වෙනස් වෙලා මේකේ වටිනාකම සමහර වෙලාවට වැඩි වෙනවා, අඩු වෙනවා. දැන් උදාහරණයක් බඩු මිල වැඩි වෙන්නේ. ඒ වගේ දැන් උදාහරණයක් බයික් වල මිල වැඩි වෙනවා, බයික් වල මිල අඩු වෙනවා. එතකොට ප්‍රත්‍යාගණනය කියන්නේ ඒ අලුත් අගේ, ෆ්‍රෙෂ් අගේ හොයනවා. හරිනේ? එතකොට දැනට තියෙන accounts වල අගය අපි වෙනස් කරන්න ඕන. අයියේ ෆ්‍රෙෂ් එක ලියන්න ඕන. හරිනේ? එහෙනම් අපි යන් ගන්නට මෙතන කියනවා අපි ඉල්ලන්නේ මොකද්ද බලමු. අවශ්‍ය වන්නේ මූල්‍ය ප්‍රකාශන වල උද්ෘත මම සෙට් කරගෙන තියෙන්නේ දැනටවත්. හරිනේ? ඔන්න කියනවා සීමිත නදීර පොදු සමාගම 25/3/31 දිනට ශේෂ පිරික්සුම. ඉඩමක් තියෙනවා 4700ක් දහස් වලින් තියෙන්නේ. කියන්නේ ලක්ෂ 47ක් තියෙන්නේ. හරිනේ? එහෙනම් 4700ක් තියෙනවා. ඊට පස්සේ කියනවා ඔන්න බලන්න දිනේ 24/4/1 මුල දගද අවුරුද්ද මුල. හරිනේ? මුල දින ඉහත ඉඩම 4900කට ලක්ෂ 49කට ප්‍රත්‍යාගණනය අගය. තේරුණාද? කලාතර අගය කරා. අගය හෙව්වා. කීයද? 4900. එතකොට පරණ අගය කීයද? 4700යි. අලුත් අගය කීයද? 4900. ඇත්තටම මේ ප්‍රත්‍යාගණනය කියන්නේ අලුත් අගය. ප්‍රත්‍යාගණනයේ වෙච්ච අගය ආයෙත් ෆ්‍රෙෂ් කරපු අගය අලුත් අගය. එහෙනම් ඉහත ඉඩම 4900කට ප්‍රත්‍යාගණනය කළ අතර අලුත් අගය හෙව්වා. අතර මෙතෙක් ගිණුම් ගත කර නොමැත. accounts තියලා නැහැ. තේරුණානේ? හරි. දැන් අලුත් අගය පොත්වලට ගන්න ඕන. accounts වලට ගන්න ඕන. එතකොට මම ඉස්සෙල්ලා හරබර ලියන්න. දැන් මේ බලන්න. මම T ගිණුමක් ගහ ගන්නවා. ඉඩමනේ ප්‍රත්‍යාගණනය කරන්නේ. දැනට තියෙන බැලන්ස් එක දා ගන්නවා. කීයද? දැනට 4700 පරණ බැලන්ස් එක. එහෙනම් ඉඩම් ගිණුමේ දැනට බැලන්ස් එක හරට දා ගන්නවා මං 4700ක්. ශේෂය. මේකේ ඉඩමක ප්‍රත්‍යාගණනයේ මුල කරත් එකයි අග කරත් එකයි. අවුලක් නැහැ නේ. ඉඩමක අවුලක් කියන්නේ නැහැ. ෂේ නැහැනේ. හරි. දැන් මේ 4700ක බැලන්ස් එක කීය වෙන්න ඕනද? ඉහත ඉඩම 4900කට අලුත් එක
4900කට ප්‍රත්‍යාගණනය කරනවා. එතකොට දැනට 4700ක් තියෙනවා නෙමේ 4700ක් තියෙනවානේ. 4900 කරන්න මොකද කරන්නේ? දැනට තියෙන එකට තව 200ක් දාමු. ඔන්න 200ක් දැම්මා. ඒ කියන්නේ මේක හර කරා. 4900 වෙනවනේ එතකොට 4700 200 4900 වෙනවා. හරිද? ඉඩම හර බැර වෙන කොහෙටද? බැර වෙනවා. මේ හරිය මම මේවා කරන්නම්. කීයද බැර වෙන්නේ? 200 ෂොට් එක. 200 ෂොට් එක මෙතන හර බැර වෙනවා. මොකේටද? මේක වාසියක්. වත්ක වැඩි වුණානේ. එහෙනම් ඉඩම් ප්‍රත්‍යාගණන ලාභ. මෙතන ලියනවා ඉඩම් කියලා. මෙතන ලියනවා අරයගේ නම ඉඩම් ප්‍රත්‍යාගණන ලාභ. දැන් ඕන්න ඉඩම් ගිණුම බැලන්ස් එක ගමු දලුත් එක. කීයද? 4900යි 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 පාගේ ඊගේ 4900යි. වැඩේ තේරෙනවද? අලුත් අගේ ගන්න ඕනේ. කියන්නේ එතකොට කරන්නේ දැනට තියෙන අගේට මදි ටික ෆිල් කරනවා. දැන් වැඩිපුර තිබ්බොත් අඩු කරන්න ඕන. හරි. දැන් මෙහෙමයි යන්නේ. ඒ කියන්නේ ඉඩම අඩු වුණා. ඉඩම වැඩි වුණා. ඉඩම වැඩිවීමක් නේ තියෙන්නේ. ඉඩම වැඩි වුණා. ඉඩම හර මේක බැර. දැන් ඉඩම කොහෙටද දාන්න ඕන? මෙතෙන්ට දාන්න ඕන. එහෙනම් මෙයාව ගියමු. මෙන්න මේ ඉඩම මෙතෙන්ට දාමු. හරිනේ. දැනට තියෙන ශීෂ්‍ය කීයද? 4700ක්. එහෙනම් 4700 දැනට දා ගන්නවා මෙතෙන්ට. ඊට පස්සේ 200 ෂොට් එක වැඩිවීමක් නේ. මොන ලේයර් එකටද? දැන් ෂොට් නේ දාන්නේ. ඉඩම් බකට් එකේ ෂොට් දාන්නේ. හරිනේ. 200 මොකද්ද? මේ ඉඩම් ප්‍රත්‍යාගණන ලාභ. එහෙනම් ප්‍රත්‍යාගණන ලාභ. අවුලක් නැහැනේ. වැඩිවීමක් නේ. එහෙනම් ධන 200ක් දානවා. ඔන්න එනවා දැන් 4900ක්. දැන් හරිනේ. ඒ කියන්නේ අලුත් අගය තමයි අගශීෂයට එන්නේ. අවුලක් නැහැනේ. එහෙනම් අගශීෂයට 4900 දාලා මදි ටික දාන්න. අවුලක් නැහැනේ. එහෙනම් මේක බැලන්ස් එක ගමු. සමුච්චිෂය නෑ 4900. මේ පැත්තට ගමු 4700යි. මේ ෂොට් එක 200යි. 4900යි 4900යි. ඔයාලා දාන්න ඕනේ මේක විතරයි ඈ. මේකිනම ඕනේ නැහැ. තේරුණානේ? මේකිනම ඕනේ නැහැ. මෙයාව දාන්න තැනක් තියෙනවා. ඒවා මම කියන්නම්. දීපල පිරියුත් උපකරණ අගශේෂය 4900නේ. ඒක මූලික සත්‍ය ප්‍රකාශයට දාමු. හරි. පොඩි මූලික සත්‍ය ප්‍රකාශය සෙට් කරගමු. ඔයාලා මේකිනම ගහන්න ඕනේ නැහැ. මේකිනම ගහන්න ඕනෙත් නැහැ. හරිනේ? උඩුත් දාන විදිහ මම කියන්නම්. මේක අනිවාර්යෙන් දා ගන්න ඕන. දැනට තියෙන බැලන්ස් එක උඩට දාගන්න. අලුත් බැලන්ස් එක මෙතෙන්ට අගශීෂයට දාගත්තා. මදි ටික පුරවනවා. අවුලක් නැහැනේ. හරි. එහෙනම් මම උඩුත් දාන්න. මම මේ ටික මකනවා. මම මෙයාවත් මකනවා. හරි. මම දැන් මූල සත්‍ය ප්‍රකාශය සෙට් කරනවා. මේක නම කම්පැනි සීමිත නදීර පොදු සමාගම. පොඩි මූල සත්‍ය ප්‍රකාශය සෙට් කරගමු. රුපියල් 1000 යවමු. සීමිත නදීර පොදු සමාගම 2025 3.31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය. ඊට පස්සේ මෙතන ජංගම නොවන වත්කම් යටතේ දීපල පිරියත උපකරණ DPU කීයක් දාන්නේ? 4900 මෙන්න මෙතනදී. හරිනේ. 4900.
ඊට පස්සේ ඔන්න ඉඩම. හරිනේ. මෙන් ඉඩම ඒක මෙතෙන්ට ආවා. මෙන්න මේ ප්‍රත්‍යාගන්න ලාභය වලට මතක නම් ඉඩම් පළමු වර ප්‍රත්‍යාගන්න ලාභ ෆස්ට් ටයිම් පළවෙනි වතාවටනේ. ප්‍රත්‍යාගන්න ලාභයක් આવොත් දාන්නේ කොහෙටද? වෙනත් විස්තීර්ණ ආදායම්. එහෙනම් මං ආදායම් ප්‍රකාශය පොඩ්ඩක් සෙට් කරනවා. ආදායම් ප්‍රකාශය 15ම හරිනේ. රුපියල් 1000ක් අර විදියට ලියමු. සීමිත නදීර පොදු සමාගම 25/3/31 දිනෙන් අවසන් වර්ෂයේ ලාලා හා ලාබලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය. ඒකේ ආදායම් ප්‍රකාශය පල්ලෙහාම තියෙනවනේ වෙනත් විස්තීර්ණ ආදායම්. අන්න එතන. එහෙනම් වෙනත් විස්තීර්ණ ආදායම් කියන මාතෘකාව යටතේ කවද ලියන්නේ? ඉඩම් ප්‍රත්‍යාගන්න ලාභ 200 දානවා. එහෙනම් 200ක් දානවා ඉඩම් ප්‍රත්‍යාගන්න ලාභ. ඔහොමයි එන්නේ. ලොකු දෙයක් නෑ. මෙතන මේක ප්‍රත්‍යාගණනය කරා. දීපිව් වැඩ ඉවර කරන්න. පැරණි බැලන්ස් එක මෙතෙන්ට දාගත්තා. මදි ටික පිරෙව්වා. අගශේෂය ගත්තා. ඊට පස්සේ මෙතන ලාභයක් එනවනේ. ඒ ලාභයක්නේ. ප්‍රත්‍යාගන ලාභයක් ආවොත් වෙනත් විස්තීර්ණ ආදායම් වල දානවා. ඊට පස්සේ කියන්න ඕනේ නැහනේ. වෙනත් විස්තීර්ණ ආදායම් දාපු එක කොහෙටද යන්නේ? ආදායම් ප්‍රකාශය බැලන්ස් කරලා හිමිකම වෙනස් වීම ප්‍රකාශයට යනවනේ. එතකොට මේ 200 අවසානයේදී හිමිකම වෙනස් වීම ප්‍රකාශය කොතෙන්ද යන්නේ? ප්‍රත්‍යාගන්න සංචිත වලට යනවා. මේක අතඳුර මතක තියාගන්න. මේක අවසානයේදී මේ 200 අවසානයේදී යන්නේ ප්‍රත්‍යාගන්න සංචිතේ. මම මෙතන ලියන්න. හරිනේ? මතක තියාගන්න. හරිනේ? මෙතන දානවා උත්ෘතේ. හරිද? මතක තියාගන්න ඕන දේ තමයි මේක අවසානයේදී නතර වෙන්නේ ප්‍රත්‍යාගන්න සංචිතේ. මේක අවසානයේදී නතර වෙන්නේ ඇයි? මුළු විස්තීර්ණ ආදායම කියලා ගෙනියනවානේ. එතකොට මෙයා අවසානයේදී නතර වෙන්නේ හිමිකම වෙනස් වීමේ ප්‍රකාශය. කොහෙද? ප්‍රත්‍යාගන්න සංචිතයට එකතු කරන්න ඕන. සංචිතයට එකතු කරන්න ඕන. ඔහොමයි වෙන්නේ. අවසානයේදී නතර වෙන්නේ මෙතනින්. ලොකු ගාණක් හදද්දී එක සෙට් වෙනවා. තේරෙනවනේ? දැනට මතක තියාගන්න මේ වැඩි ඉවර කරනවා. ඊට පස්සේ මෙතන එනවනේ ප්‍රත්‍යයන් ලාභේ මෙතෙන්ට දාන්න ඕන වෙනත් විස්තීර්ණ ආදායම් වලට. ඔය විදිහටයි එන්නේ. මේක ලොකු දෙයක් නෑ. එහෙනම් මේකට දාලා මේ වගේම පොඩි සරල අභ්‍යාසයක් අපි කතා කරමු ඊළඟ වීඩියෝ එකකින්.